ให้ผัวมาพูดแทนเสียประธานครับทุกนูตระดิษฐาลบุญกาเวรสถานีอุบหาสามีเปรตนูตระดิษฐาลบุญกาเวรสถานเปรตเดมันวิดีวาสถานเวรสถานได้สิ่งอับอุบสามีเปรตBagai dispan wignanya palal kiri mata, bagai dispan wignanya durdashi kiri mata, karena usaha tulah pihak naubaya mereka dengan berdasar sederhana lese, bebasan akan media terdapat apa nutra dispan bumi kawa, namun itu amat sah tak lipatara tuling.Bagi desa pahala nyanyi apapun kelahan bisa sekarang ini diri kita tuh bagi desa pahala dekman sahab nyanyi sahab bicara problem kini betul sahab vidya atma kini betul desa pahala vidya atma ke justru kone kini ubesamu betul kami ini tapi adistana kerana ini temai ini video saya tampil alban nuntun di sepanjang bumi kawa kenapa kata kalau kami di nol matu kawa ini ada nama bisuah sebangga itu guna agama tiga ayat dari itu kami bisuah sebangga itu kami dah terang antara itu guna sesuatu Lagu patrid, ini dah punak mati ini. Isuah sebangi ya, sana mahabengku belum kerap siluin. Ini api dah na di sepan, bicara lese. Api dah ini satu lese mana tapi hari mati orang punak mati siluin mereka tapi jangan dikira. Lebih lese membaki itu. Manda ogi anu dan mata ogi atsen youtuber mengai yang karena sedih ini mengai yang melihat tempat ini menjadi ras tortur ras polisi tortur lembaga eva budian se eva yang jalan petugas sehingga jalan bersakar lekam jalan lekam berikan jadi ogi apa disebut pribadi mata jalan petugas sedih pribadi Ibu ni buat apa? Nek tu lah. Ajun main drama. Pat kiri ni, wal kima. Jangan tu teori ada. Bahar kerja ni, betul. Hisi sedih mah kaya bak. Nek, mei dino la per penian ni. Jangan tu teori ada. Oh, saya mau dek kima atau soda kini mak. Pada dua per. Perna, beberapa pra pra parlimen itu ni ada menteri urun ada dahsan, tu rapat kerja na tibuna, yang jangan diperhatikan lagi, anu dan mata si dunia namu tu, di nak kipe kat dia tu di jangan perhatikan perkasa kerana, buat kita nali kau ke produk perkasa tu lagi, mea sarat ke noda kromia, mea lati Jadi tahu lagi modal nasi mana sedih mak, mantering atau dasing, hal dasar itu aduk kalau jatuh itu dia na tak kaya. Mahitan ni yang dia ni tiga tak kerat pasu, ni tiga tak kiri mana pertama, ni sama anda kalau addiction ni kiri mana kerana berarti mana jangan itu terlalu besar lekam boros itu, tertutup lebaran berarti mana betul budaya juga boros itu. Budaya juga mungkin dulu tak ada dikelap perasaan aktif itu. Kesel itu tak jauh-jauh dengan kita semua sehat tadi bios tahu bermakna kerana sedang kerja. Membios tahu tu kan kehani pirmi kini mata pamanai mata kelam naik kejia. Itar amma problemu bios tahu mande Amerikaan bidahai ke tempatnya berada. Tama problem bidahai kya. Nasir
සඳහන් කරන්න පුළුවන් මුක්තිය තිබෙනවා. ඔය ඉංගලන්තයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ රට හිරුනම්බ සිනාධිරාජ්‍ය නාමික විධායක රජුමත් රජනට මුක්තිය බලය තියෙනවා. ප්‍රජන කිසියම් පුද්ගලයෙකුට විරුද්ධ බලඝාතනය කළොත් ඔහු අධිකරණයට ගෙන යාමේ හැකියාව නැහැ බ්‍රිතාන්‍යයට පවා. එවැනි බලයක් ශ්‍රී ලංකා ජනාධිපතිතුමා තියෙනවා. නීති ඉදිරියට ගෙන නැහැ. අතරම අපට පෙනෙන්නේ ජාත්‍යන්තරයන් එසේ කියූ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අද විධායක ජනාධිපති ආණ්ඩුක්‍රමය අද පාර්ලිමේන්තු අගමැති ප්‍රමුඛ අගමැති විධායක පාර්ලිමේන්තු ක්‍රමයකට ෆෙඩරල් ක්‍රමයකට ව්‍යවස්ථාව ඇදගෙන යමින් තිබෙනවා. මේ ඉතාමත් පුළුල් ලෙස රටේ බුද්ධිමතුන් තුළ අධිකරණ පද්ධතියේ විශේෂඥයන් තුළ කතිකා වෙමින් නිර්මාණය විය යුත්තක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව නැතොත් IMF එකට ඕන විදිහට ජාත්‍යන්තර මුල් ආරම්භයට එවන එම විදේශ ඇමරිකා වැනි බටහිර රටවලට ඕන විදිහට ඉන්දියාවට අවශ්‍ය විදිහට නෙවෙයි අපේ රටේ මූලික නීතිය සැකසිය විය යුත්තේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. එසේ මේ අපි සඳහන් කළේ මේ ජාත්‍යන්තරයන් එන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ බලය හීන කරමින් පවතිනවා. මැතිවරණ නොයා විධායක ලබා ගැනීම උත්සාහයකට නිරත වෙනවා අග්‍රාමාත්‍යවරයා. අධිකරණය සඳහන් කළෙත් අගමැති විධායකයකට එනවා නම් පාර්ලිමේන්තුවේ 3/2 ගණ පූර්ණයේ ලබාගෙන ඊට අමතරව ජනමත විචාරණයකට යා යුතු යන වග. එමන්ම අපට පේනවා අධිකරණ ස්වාධීනතාවයටත් යම් හානි පමුණුවමින් තිබෙනවා. හයිබ්‍රිඩ් අධිකරණයක් සම්බන්ධව කරුණු ගෙනෙනවා. ඇතරම ත්‍රිපුද්ගල ශ්‍රේෂ්ඨ අධිකරණ මිනිසුරුවන් තීරණයක් දුන්නා. මේ සම්බන්ධව ඉතාමත් හයිබ්‍රිඩ් අධිකරණයක් සම්බන්ධව මේ ඉතාමත් සුවිශේෂෝ තීරණයක්. ඉතින් සම්මත අපි අධිකරණයට විශේෂයෙන් ගෞරව පුරුදු කරනවා. නීතිමය පැත්ත සලකා බැලීම සම්බන්ධව එමෙන්ම නූතන දේශපාලන භූමිකාව තුළ අපි සඳහන් කළ යුත්තේ ව්‍යාපාලනය තුළ වූ ව්‍යාපාලන රජ විසින් සම්මුති වදී ආණ්ඩුවක් ජාතික රාජ්‍ය නිර්මාණය වීම තුළ විශාලම අමාත්‍යවරු සංඛ්‍යාවක් මේ අන්තර්ගත වුණා. එයින් සිදුවේ කුමක්ද? ඔබ දන්නවා රටේ රාජ්‍ය පියදම් මන්ත්‍රීවරුන්ගේ ඇමතිවරුන්ගේ දිනදා වීතම් අපගේ අපි කන අපගේ බදු මුදල් වලින් තමයි ඔවුන්ට පියවෙන්නේ. ඒ නිසා විශාල නඩත්තුවක් කිරීම නිසා විශාල බදු බලක් මේ රටේ සාමාන්‍ය ජනතාවට දැරීමට සිද්ධ වුණා. මේ විදු පොලිසියක් උපයා 100 දක්වා ලැබීම පොල් සේවක 300 වගේම තාමත් දමනය ඉහළ යමින් තිබෙනවා. රටේ නිෂ්පාදනයන් හීනවෙන් පවතිනවා. ඒ වගේම ජාත්‍යන්තරයේ ඉදිරියේ ඩොලරය අප විශාල මුදල් ගේමට සිදුවුණා. ඩොලරය රුපියල බාධවීමක් දක්න ලැබෙනවා. මෙවැනි ආර්ථික පාලනයක් ඇති කර ගැනීම මම හිතන්නේ රටේ ජනාධිපතිවරයාගේ අගමැතිවරයාගේ මහා බැංකු අධිපතිවරුන්ගේ වගකීම වෙනවා. සඳහන් කරනවා අතම මේ ජාතික ආණ්ඩුවක් දැන් ඇත්තම විශ්වාස භංගයකට අත්සන් තම පාර්ලිමේන්තු ගත කිරීම තුළ ඉදිරියටත් විශ්වාස භංගය
සොස්මත්ගේ තුල සමුතිවාදී ආණ්ඩුව නීත්‍යානුකූලද නැද්ද යන ප්‍රශ්නාර්ථයක්. එසේ මේ මොහොතේ කළ යුතු වන්නේ මෙරටේ ජනතාවගේ අධික බදු බරක් පනවලා තිබෙනවා කිසියම් හෝ රාජ්‍ය බලවේගයක, විදේශ බලවේගයක, වෙනත් රටක බලවේගය මත හෝ මෙරටේ බදු අධික බදු තවත් බදු ආදායම් බදු ක්‍රමයක් ඇති කර තිබෙනවා. එයත් මා හිතන්නේ මෙරටේ ඡන්දය දුන් 62 ලක්ෂයකගේ විශ්වාසය කඩකිරීමක් ලෙසයි මා දක්වන්නේ. මන්ද ව්‍යාපාලි සඳහා ඔවුන් ඡන්දය දුන්නේ මෙවැනි ඔවුන්ගේ බෙල්ල තද කිරීම, පටි තද කිරීමට නෙමෙයි. ඇත්තටම පාලකය වගේම මෙරටේ ඡන්දය දුන් ජනතාවේ බෙල්ල හිරකිර තමාගේ බඩතර කර ගැනීම නොව, ඡන්දය දුන් ජනතාවගේ බඩතර කර තමාගේ තමාගේ පරිතන කිරීම නැතුවත් වෙන්නේ. මා අද ඔබේ දැක්කා තමයි YouTube එකින් එක්තරා රටක මහජන නියෝජිතයෙකුට නියෝජිතයෙකුට රට නීති නිලධාරී පොලිසියෙන්දිත් පොලිසියෙන්දිත් නැම හිතන්නේ කූඩෙකට තමාගෙන පහර දෙනවා රටේ ඔහු රටේ මහජනතාවගේ මුදල් කොල්ලකෑම් මත. මෙලෙස මේ රට තවදුරටත් ගියොත් තවත් දුරණක් තුළදී මෙරටේ දේශපාලකයාට කිසිදාක ඡන්දය ගැනීමටවත් පාරක යාමටත් නොහැකි තත්ත්වයක් උද්ගත වෙනවා. ඔහුද ඔහු ඔහුට රට පාලනය කිරීමට මහජනතාව දුන්නා. ඔහු විසින් රට පාලනය විනාශ කිරීම තුළ, රට බකෝත් කිරීම තුළ මා හිතන්නේ මේ මෙම විශ්වාස භාගය තුළ තව තවත් ජනාධිපතිවරයා දුර්වල කරමින් තමත් දේශපාලන අස්ථාවර භාවයක සිටි පක්ෂය තුළත් මෙරටේ වැසියා තුළත් සිටි අක්‍රමාන්තරය තමාගේ බලය විශ්වාස භාගය තුළ තහවුරු කරගන්නවා. නමුත් එසේ තහවුරු කරගැනීම තුළ ඔහු නොසිතිය යුතුයි. ඔහු මෙරටේ ජනතාවට තව වසරකම අරගෙන 2020 මැතිවරණයේ ජනාධිපති මැතිවරණයක් පවතිනවා. ඒ වගේම පළාත් සභා මැතිවරණයක් ඉදිරියේදී පවතිනවා. ඇත්තම සමහර දේශපාලන විචාරකින් අර්ථ දක්වත් තිබුණා පළාත් සභා මැතිවරණයත් ප්‍රාදේශීය පළාත් පාලන මැතිවරණය මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමන් ජයග්‍රහණය කිරීම තුළ විශ්වාසය තහවුරු වෙනවා කියලා. ඒ අපි ඒ තර්කය පිළිගන්නේ මන්ද අවුරුද්දයකට ඉහත ඇත්තම අප සහභාගුණා ප්‍රණවිල් එමති හෝටලට පැමිණ තිබුණා ලංකාවේම සියලුම පලාසව මන්ත්‍රීවරු 2600ක් ලෙස අපි සැලකුවොත් 2600 2300 පමණ නියෝජනය කරලා තිබුණා. අපි සනා කරන විදියට ප්‍රාදේශීය මහින්ද ඒකාබද්ධී මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමන්ට ඇත්තරම හිටපු ජනාධිපතිතුමන්ට තිබෙන්නේ පළාත් සභා සහ ප්‍රාදේශීය සභා පළාත් පාලන සහ ප්‍රාදේශීය සභා බලය ඔහු ඇති තිබෙනවා. මන්ද ඔහු විශේෂයෙන් මෙරටේ අපි දැක්කා ප්‍රාදේශීය සභා පළාත් සභා මන්ත්‍රීවරුන්ට විශාල දූෂණ කරන්නේ දූෂණ කිරීම පමණක් නෙමෙයි මෙරටේ පැමිණෙන විදේශීය එංගලන්ත වැනි රටවල කාන්තාවන් පවා මේ දූෂණය කිරීමට තරම් ප්‍රාදේශීය සභාපතිවරු පෙළඹුණා. නමුත් ඒ සම්බන්ධව ඔහු ඉතාමත් මෛත්‍රශීලි පිළිවෙතක් ගැනීම තුළ අතම විශාල රාජපක්ෂ ජනාධිපතිතුමන්ට විශාල ජනමතයක්
ini palazzo Vasa Pradesi niyojithayan thula thibena mokada tara vidiyata ona hamba karanna dunna ona nathaka wadak karagathama deshapalaka nisa onta kisimak kale ne e thula sinna rajapaksayan thula epunarak nowa අයින් ජයග්‍රහණය තමයි යුද්ධයේදී සලක් පොන්සක හා සමානව 50% අපි කවර යුතුනවාද පසනතුට ඒවගේම මාමාර්ග තැනීමේදී විශාල ලෙස දූෂණ සිදුවා කිව්වත් විශාල ලෙස යුද්ධ තබාග සංවර්ධනය කිරීම අපි අගේ කුරුටුවන මනවා මේ සිද්ධීන් තුළ මේ තර්කයට යොමුවන්නේ නමුත් මේ තර්කය තුළ අපි කියන්නේ මේ සිද්ධි දාමයන් තුළ පළාත් සභා සහ ප්‍රාදී සභා තිබෙනවා. ඉදිරියේදී පළාත් සභා අපි තර්කණය කරන්නේ ඒකාබද්ධයට විශේෂ වාසි රසකත්වයේ කියන එක. නමුත් 2020 රනිල් නොයවා ක්‍රමාත්‍ය නොයවා සජිත් ප්‍රේමදාසයන් විශ්වවිද්‍යාලයට යොමු කරොත් කොටාබේ රාජපක්ෂ ආරක්ෂක ලේකම්වරයාට විශාල තවගයක් බටපත් වෙනවා. විශ්වවිද්‍යාල මැතිවර එම නොවුනොත් රනිල් වික්‍රමසිංහ පැමිණියොත් එතරම් ඒකාබද්ධයට විශාල ජයග්‍රහණයක් ලබා ගැනීමේ ඊළඟ මෙරටේ විධායක බවට පත්වන බවට තමයි අපේ දේශපාලනයක අපි සපයන්නේ. අතර අපි මේ පරිදි ඉදිරිපත් කරේ ගොඩක් අය ඉදිරිපත් කළා මේ ජාත්‍යන්තරී පිළිගැනීමක් තියෙනවා මේ ඡන්දය දිනීම තුළ මේ මහින්ද රාජපක්ෂගේ බලකඳුරට 2020 වැඩි වාසියක් තියෙනවා කියලා. නමුත් අපි සමාන කරන්නේ මේ පළාත් පාර්ලිමේන්තුවේ තුළ ඔහුට බලයක් ආවේ ඔහුගේ පළ ප්‍රාක්‍රමයේ ඔහු දූෂිතයන්ට මැරයන්ට රිසිසේ ඔහුගේ දූෂණ වංචා දූෂණ මැරකම් කිරීමට ඉඩ ලබා දීම තුළ තමයි ඔහුට ප්‍රාදේශීය සහ පළාත් දේශපාලකයන්ගේ වැඩි කැමැත්ත දක්වා තිබෙන්නේ කියලා. ඒ වගේම අපි සමාජ නූතන දේශපාල භූමිකාව තුළ නැවතත් මෙවැනිම වැඩසටහන් පෙළකින් එකෙක් මාතෘකා කතා කරමින් ගොඩ සමීට පැමිණෙනවා. ඒ වගේම අද අප මීට වඩා කතිකා කිරීමට උත්සාහ කරන්නේ මා ප්‍රධාන කතෘ කොට්ටයිම්ස් ඒසියා තුළින් ඔබගින් සමුගනිමින් නූතන දේශපාලන භූමිකා වැඩසටහනක් තුළින් නැවත ඔබ සමීපයට ඔබට සුබලුත්තවදක් ප්‍රාර්ථනා කරමින් සිංහල හින්දු ඔබට අයිබෝ වේවා කියලා ප්‍රාර්ථනා කරමි.